hard for me to let go, but I think that I'm finally feeling good again. So hard cause I loved you, but I'm finally feeling like myself. All of the wounds that were opened by you are now closing. I finally know how to live without hurting myself. I think that I am moving on cause I do feel less broken. I needed a sign, this is a sign that I'm healing. I'm finally healing from you. I'm finally healing from you. Here Hambantota Birds Park එකට අපිට හැමදාම ගියේ කියන්නේ ඒකින්ද අපි අද වෙනස්ම දැනගන්න ඔව් එක ජාති මං කියන්නේ ලංකාව විතරක් නෙමෙයි මුළු ආසියාවටම මේක විතරයි මේ තැනක් තියෙන්නේ ඉතින් ඒක නිසා මේක ඔයාලට ගොඩක් වැදගත් වීඩියෝ එකක් වේවි ලස්සනට දෙන්න එහෙනම් අපි බලමු ඉස්සරහට ගිහිල්ලා කොහොමද කියලා. එතකන් මතකයට අපේ YouTube channel එක subscribe කරන්න, notification button එක click කරන්න. එහෙනම් අපි යමු ඉස්සරහට. percent ලවර්ග මෙතන golden percent yellow peach percent මේකනේ grey crown ඒගොල්ලෝ ඔළුවේ මලක් ලස්සනට ගහගෙන මේකේ නම් ඉන්නේ කොකටු විශේෂයක් black palm කොකටු විශේෂ තමයි මෙතන ඉන්නේ ඒගොල්ලෝ නිව්ගිනියාව අරුණෝපත් සහ කේප් යෝක් අද්දද්වීපේ තමයි විශාල වශයෙන් දැක ගන්න පුළුවන්. හරි ඒගොල්ලෝ අපි ලංකාවේ දකින සාමාන්‍ය මොනරු වගේ නෙවෙයි මෙතන ඉන්න මොනරු සුදු ඒ කොළ පාටයි නිල් පාටයි ඒවා ඔක්කොම මේ මොනරු දාලා තියෙනවා සාමාන්‍ය මොනරු කියන්නේ රත්තරන් නෙවෙයි
udah guys, ඉතින් ඔන්න අපි දැන් කුරුල්ලන්ට කෑම දෙන තැනට තමයි ඇවිල්ලා ඉන්නේ. නවගේ කොණ්ඩෙක් කනවා. වැඩි වෙලා හිටියොත් ඒගොල්ලෝ බත් නෑ බොත්තම් ඒව මේව සේරම කනවලු. එයාලා ඉතින් අපිට ගොඩක් කීලයි. සමහර සැරයි නේද ටිකක්. සමහර නම් ටිකක් සැරයිලු. ඒගොල්ලෝ ඔක්කොම මේව කරන. එහෙනම් අපි ඉස්සරහට ගිහිල්ලා බලමු. උලවල තනි කූඩුවටත් යමු. guys, ඉතින් ඔන්න අපි අනිත් කූඩුවටත් ආවා. ඒගොල්ලෝ සේරම හපනවා. දැන් කැමරේ කූඩුවත් එක්ක කෙනෙක් ඉන්නවා. අත හපනවා, ඔළුව හපනවා, කන හපනවා. සේරම හපනවා, ෆෝන් එකත් හපනවා. ඉතින් ඔයාලත් අනිවාර්යෙන් මෙතනට ඇවිල්ලාම බලන්න මෙතන කොහොමද කියලා. ඇත්තටම මෙතන හරිම ලස්සනයි තැන. සුන්දන කොණ්ඩේ මොනවද හොයන්නේ? මොනවාරි හොයනවා. කන්න කෑම හොයන්නේ. මොනවාරි ඊට පස්සේ කේජ් එකේ ඉන්නේ බ්ලැක් සෝන්ස්ලා. අපි සාමාන්‍යයෙන් දකින්නේ සුදු පාට හංසයනේ. මේකේ කළු හංසය.
මේකනේ මියුට් සෝන්ස්ලා. මේගොල්ලන්ට ජීවිත කාලෙටම ඉන්නේ එකම එක සහකාරියක්. ඉතින් ඔන්න අපි දැන් බර්ඩ් පාක් එක වටේම ඇවිත්තා. ඒක ඇත්තටම අපි ජීවිතේ දැකලා නැති ලස්සන උකාරගේ කුරුල්ලා හිටියා. කෙනෙක් නම් හිටියා. ඌට අපි ඇහුවම කියන්නේ ඌට හිතිච්ච ගාන තමයි ඌ පෙත්තපත් කෑව. එහෙනම් මගේ බොත්තමත් කැඩුවා. අර අපි කෑම දෙන්න ගියපු තැනදී ලොකු කුරුල්ලා මගේ බොත්තම ගලවලා ගත්තා. දැන් බොත්තම නැද්දව තමයි යන්න වෙන්නේ. ඉතින් එහෙනම් ඉතින් අපි අදට නවතින්න. ඊට කලින් කියන්නකෝ මේක විස්තර ටිකක් අපි හොයාගත්ත. මේක 2012 තමයි හදන්න පටන්ගෙන තියෙන්නේ. 2014 වෙනකම් මේක ඕපන් කළා. ඒක තමයි ඉතින් කියන්න තියෙන්නේ නා. කුරුල්ලා ඉතින් කීයක් තියෙනවද? කුරුල්ලා ගානක් ඉන්නවා කියලා කිව්වේ. මේක කියන්නේ ලංකාවේ විශේෂ විතර නෙවෙයි පිටරට විශේෂ තමයි ගොඩක් පිටරට විශේෂතාවය අධිකරම ඉන්නේ මෙතන. ඒ කියන්නේ මෙතන කුරුල්ල බ්‍රීඩ් කරනවා. ඒවත් ඔයාලට මෙතන බලන්න පුළුවන් වෙනවා බ්‍රීඩින් සෙක්ෂන් කියලා තියෙනවා. ඉතින් එහෙනම් අපි අදට ගිහිල්ලා එන්න. තවත් අපි ලස්සන වීඩියෝ එකක් හම්බෙමු. මේ වීඩියෝ එක ගැන හිතන දේ පල්ලෙන් කමෙන්ට් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් අපේ යන්නක Facebook page එක Instagram page එක follow කරන්න, like කරන්න, diary of love. එහෙනම් අපි අදට ගිහිල්ලා එන්න. තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම උත්සාහ